This is Channel 4 breaking news. ආයිබෝවන් මේ මොහොතේ අපට ලැබෙන විශේෂිත ප්‍රවෘත්තියක් වෙතටයි යන්නේ ඇඹිලිපිටිය නගර සභාවේ විපක්ෂ නායකයාගේ බෑනාගේ නිවසේ තිබී ගංජා ග්‍රෑම් 120ක් පොලිස් භාරයට ගෙන තිබෙනවා. විපක්ෂ නායකවරයාගේ බෑනා අත්අඩංගුවට ගෙන තිබෙන බවටයි වාර්තා වන්නේ. ඇඹිලිපිටිය නගර සභාවේ විපක්ෂ නායකයා වන්නේ සමගි ජන බලවේගයේ පුජ්‍යලෙක්. ඒ අනුව සමගි ජන බලවේගයේ ඇඹිලිපිටියේ විපක්ෂ නායකයාගේ ඇඹිලිපිටිය නගර සභාවේ විපක්ෂ නායකයාගේ බෑනාගේ නිවසේ තිබී ගංජා ග්‍රෑම් 120ක් පොලිස් භාරයට ගෙන තිබ බවටයි වාර්තා වන්නේ. ඇඹිලිපිටිය නවනගරයේ පිහිටි ඔහුගේ නිවසේ තිබී ඇඹිලිපිටිය අපරාධ කොට්ටාසය විසින් ඇඹිලිපිටිය කොට්ටාස අපරාධ විමර්ශන ඒකකය විසින් මෙම ගංජා ග්‍රෑම් 120 සමග මෙම පුජ්‍යලයා ඇඹිලිපිටිය නගර සභාවේ විපක්ෂ නායකයාගේ බෑනා මෙලෙස අත්අඩංගුවට ගෙන ඇති බවටයි අපට වාර්තා වන්නේ. ඉතාමත්ම ප්‍රබල සිදුවීමක් ලෙස අපට මේ නම් කරන්නට පුළුවන්. ඇඹිලිපිටිය නගර සභාවේ සමගි ජන බලවේගයේ විපක්ෂ නායකයාගේ බෑනාගේ නිවසේ තිබී ගංජා ග්‍රෑම් 120ක් පොලිස් භාරයට ගෙන තිබෙන බවටයි වාර්තා වන්නේ. ඇඹිලිපිටිය නවනගරයේ ප්‍රදේශයේ පිහිටි ඇඹිලිපිටිය නගර සභාවේ විපක්ෂ නායකයාගේ බෑනාගේ නිවසේ තිබී තමයි ගංජා ග්‍රෑම් 120ක් මෙලෙස සොයාගෙන ඇති බවට වාර්තා වන්නේ. ඇඹිලිපිටිය කොට්ටාස අපරාධ විමර්ශන කණ්ඩායම විසින් විමර්ශන ඒකකයේ විසින් තමයි මේ සොයා ගැනීම සහ බෑනාව අත්අඩංගුවට ගෙන තිබෙන්නේ. පේනවනේ සමගි ජන බලවේගයේ දේශපාලනය. ඒ තමයි සමගි ජන බලවේගයේ තක්කඩි ත්‍රාඩ දේශපාලනයේ ස්වභාවය. ජනතාවගේ පැත්තෙන් අපට එහෙම කියන්නට වෙනවා. ඒත් එක්කම මේ මද්ද්‍රව්‍ය ජාවාරම් සහ පාතාලය වගේම ආගම්වාදී ජාතිවාදීන් පිළිබඳවද ජනාධිපතිවරයාද යාපනයේදී ප්‍රබල ප්‍රකාශයක් කළා. අපි දැන් එයට යනවා. මා දන්නවා තැනින් තැන ජාතිවාදී පොඩි ගුලි කරකිනවා. පූජා භූමියක් කේන්ද්‍ර කරගෙන ගැටුම් පවතිනවා. පොයට සිල් ගන්න ශ්‍රීමා බෝධින් වහන්සේ පහු කරලා යාපනයට එනවා. එතන සීලය නෙවෙයි අපි හාමුදුරුවෝ එතන තියෙන වෛරය. නැත්තම් පන්සල් පූජනීය ස්ථාන විශාල ප්‍රමාණයක් පහු කරලා යාපනයක තැනකට එනවා සිල් ගන්න. සීලය වෙනුවෙන් නෙවෙයි වෛරය වෙනුවෙන්. ඒ වගේම සෑම දිනයකම ගිහිල්ලා සෑම පොයකටම ගිහිල්ලා පන්සල ගාව වට වෙනවා. ඉඩම් වෙනුවෙන් නෙවෙයි ජාතිවාදී වෙනුවෙන්. මා අපේ බුද්ධ්‍යංශ වලට කිව්වා හොයලා බලන්න කියලා. ඒ හැම පොයටම ඇවිල්ලා එතන කෑ ගහන අය කාගේ හරි ඉඩමක් එතන තියෙනවද කියලා. ඒ නිසා බලය අහිමි වෙන ජාතිවාදී කණ්ඩායම් කුඩා තැන්වල යලි ජාතිවාදය ඔසවන්න උත්සාහ කරනවා. ඒ කිසිදු ජාතිවාදී ප්‍රවණතාවයකට යලි අපේ රටේ හිස ඔසවන්න අපි ඉඩ දෙන්නේ නැහැ. எந்த ஒரு இனவாத செயலுக்கும் நாங்கள் மீண்டும் தலை தூக்குவதற்கு இடமளிக்க மாட்டோம் என்று கூற விரும்புகிறேன். අපිට ඕන ජනතාව ගහ ගන්න රටක් නෙවෙයි. எங்களுக்கு தேவை மக்கள் சண்டை பிடிக்கும் முருகல் நிலைப்படுத்தும் நாடு அல்ல. අපිට ඕන සහෝදරත්වයෙන් ජීවත් වෙන රටක්. எங்களுக்கு தேவை எல்லாமே நல்லிணக்கத்தோட ஒற்றுமையாக வாழும் ஒரு நாடு. අපිට ඕන අනේකා කරේ සැකයෙන් බලන තරුණයන් නෙවෙයි. எங்களுக்கு தேவை இன்னொருத்தரை சந்தேகமாக பார்க்கும் ஒரு நாடு. අනේකා කරේ ආදරයෙන් විශ්වාසයෙන් බලන තරුණයන් අපිට අවශ්‍යයි. மற்றவர்களை அன்பாக நம்பிக்கையாக அவதானிக்கும் ஒரு நாடு தேவை. අපි ඒ සඳහා ක්‍රියාමාර්ග රැසක් අරගෙනමින් තිබෙනවා. அதற்காக நாங்கள் எத்தனையோ வேலை திட்டங்கள் எடுத்திருக்கின்றோம். පළමු කොටම හොඳ ආර්ථික හයියක් තියෙන්න ඕන. முதலாவதாக எங்களுக்கு ஒரு நல்ல பொருளாதார பலம் இருக்க வேண்டும். ක්‍රීඩාවට සාහිත අවස්ථා විශාල ප්‍රමාණයක් අපි නිර්මාණය කරන්න ඕන. அதற்காக விளையாட்டுத்துறையை நாங்கள் மேம்படுத்த வேண்டும். සාහිත්‍ය කලාව සංගීතය චිත්‍රපටයට මේ යාපනයේ අලුත් තත්ත්වයක් අපි හදන්න ඕනකම இதே තිබෙනවා. போன்று இலக்கியம் சினிமாத்துறை நாடகத்துறை போன்ற இந்த இலக்கியத்துறை இந்த யாழ்ப்பாண பகுதியில் நாங்கள் வளர்க்க අනේකා வேண்டும். කරේ වෛරයෙන් බලන මනස අයින් කරන්න ඕන. மற்றவரை பகையோடு பார்க்கும் அந்த மனநிலையை நாங்கள் இல்லாதொழிக்க வேண்டும். තෙතමනය සහ කම්පනය අනේකා ගැන ආදරය තියෙන සමාජයක් අපි හදන්න ඕන. மற்றவர் தொடர்பாக அன்பு செலுத்தும் ஒரு நபரை நாங்கள் உருவாக்க வேண்டும். අපේ ජනතාව එහෙම තමයි. எங்கள் மக்களுக்கு தேவை அதுதான். මා දන්න මෙතන ඉන්න උතුරේ ජනතාව විශාල ප්‍රමාණයක් எனக்கு தெரியும் இங்கிருக்கும் இந்த வடக்கில் வாழும் கணிசமான மக்கள் පළමු වතාවට වෙන්න පුළුවන් මා දකින්නේ. முதலாவது தடவையாக இருக்கலாம் சில நேரம் இன்றைக்கு சந்தித்தது. හැබැයි අපි විශ්වාස කරලා තිබෙනවා. ஆனால் எங்களை நம்பி இருக்கின்றார்கள். நம்பி අපි ආදරයෙන් වැළඳගෙන තිබෙනවා. நாங்கள் எங்கள் அன்பாக நடந்து கொள்கிறார்கள். මම ඔබට එක සහතිකයක් දෙන්නම්. நான் ஒரு உறுதியை வழங்குகிறேன். ඔබ අප කෙරෙහි තබා තිබෙන විශ්වාසය කිසිසේත්ම බිඳවටන්නේ නැති බව මම ඔබට සහතික කරනවා. நீங்கள் எம் மீது வைத்திருக்கும் அந்த நம்பிக்கையை ஒரு போதும் நாங்கள் அதை இடைநிறுத்த மாட்டோம் என்று தீங்கு விளைவிக்க மாட்டோம் என்று ඔබ පළමු වතාවට நீங்கள் முதற் தடவையாக ආණ්ඩුවක් කරේ විශ්වාසය තබලා තිබෙනවා. அரசாங்கத்தை நம்பினீர்கள். ඉස්සර උතුර කොහොමද? முன்பு காலத்திலே இந்த வடமாகாணம் எப்படி? හැමදාම ආණ්ඩුවට එරෙහි. இந்த நாளும் அரசாங்கத்துக்கு எதிராகத்தான் මොකද්ද செயல்பட்டார். යාපනයේ තිබුණු මතය? என்ன கருத்து இந்த வடமாகாணத்தில் இருந்தது? දකුණේ තියෙනවා සිංහල ආණ්ඩුවක්, උතුරේ අපිට දෙමළ ආණ්ඩුවක් ඕන කියලා කිව්වා.
தென் பகுதியிலே ஒரு சிங்கள அரசாங்கம் இருக்கின்றது. ஆகவே வடமாகாணத்திற்கு எங்களுக்கு தமிழ் அரசாங்கம் ஒன்று தேவை. දකුණ තිබුණ ආණ්ඩුව උතුර ජනතාවට දැනුනේ තමන්ගේ ආණ්ඩුවක් කියලා. தென் பகுதியில் இருக்கும் அரசாங்கம் நீங்கள் விளங்கவில்லை, நீங்கள் உணரவில்லை உங்களது அரசாங்கம் என்று. හැබැයි මම ඔබට එකක් කියන්නම්. நான் ஒன்றை கூற விரும்புகிறேன். දකුණේ තිබුණු ආණ්ඩු දකුණ ජනතාවට දැනුනේත් නැහැ තමන්ගේ ආණ්ඩුවක් කියලා. தென் பகுதியில் இருந்த அரசாங்கங்களுக்கு தென்பகுதி மக்களுக்கும் ஒரு உணர்வு இருக்கவில்லை அந்த மக்களுடைய அரசாங்கம் என்று. උතුරට විතරක් නෙවෙයි දකුණටත් ඒ ආණ්ඩු නෙවෙයි. வடக்குக்கு மட்டுமல்ல தென்பகுதிக்கும் அவை அரசாங்கங்கள் அல்ல. ඉතා සීමිත පවුල් කීපයක උවමනා වෙනුම් හදපු ආණ්ඩු. ஒரு சில குடும்பங்களின் தேவைக்காக அமைத்துக் கொண்ட அரசாங்கங்கள் அல்ல. තමගේ මිතුරන් වෙනුම් හදපු ආණ්ඩු. தமது நண்பர்களுக்காக அமைத்துக் கொண்ட அரசாங்கங்கள். තමගේ ඥාතීන් වෙනුම් හදපු ආණ්ඩු. தமது உறவினர் உற்றாருக்கு தேவையான அரசாங்கம். ඒවා තමයි ලංකා ඉතිහාසය හැදුණු ආණ්ඩු. அவை தான் இலங்கை வரலாற்று முழுவதும் அமைத்த හැබැයි அரசாங்கம். ලංකාවේ පළමු වතාවට இலங்கையிலே முதற் தடவையாக ජනතාවගේ ආණ්ඩුවක් හැදලා තිබෙනවා. மக்களுடைய ஆட்சி ஒன்று மலர்ந்திருக்கின்றது. අද යාපනයේ ජීවත් වෙන ඔබ විශ්වාස කරන එක ඔබේ ආණ්ඩුවක් කියලා. இன்று யாழ்ப்பாணத்தில் வாழும் மக்கள் நம்புகிறார்கள் அவர்களுடைய அரசாங்கம் என்று. දකුණේ ජනතාවත් එහෙමයි. தென்பகுதி மக்களும் அப்படித்தான். ඒ නිසා පළමු වතාවට ஆகவே முதற் தடவையாக උතුර දකුණ නැගෙනහිර வடக்கு தெற்கு கிழக்கு என்ற வேறுபாடில்ல எந்த ஒரு அச்சுறுத்தலுக்கும் කිසිදු තරජනයකට எந்த ஒரு பயமுறுத்தலுக்கும் යටත් වෙන්නේ නැතුව அடிபணியாமல் මේ සන්නද්ධ අපරාධ කල්ලි இந்த பாதாள உலக கோஷ்டிகள், මේ මද්ද්‍රව්‍ය අපරාධ කරුවන් இந்த போதை வஸ்து வியாபாரிகள் අපි අපේ රටෙන් මුලින් උපටා දමන ඔබට මම සාතික කරනවා. එක් කරනවා நாங்கள் මේ எமது වැඩේ. நாட்டில் இருந்து முற்றாகவே அகற்றி விடுவோம் என்ற அந்த உறுதியை நான் இந்த நேரத்திலே வழங்குகிறேன். ඔබට අපිට ඔබගේ සහාය අපිට අවශ්‍යයි. உங்களது ஆதரவு எங்களுக்கு தேவைப்படுகிறது. ඇයි ஏன் මේ ව්‍යසනය තමයි අපේ රට මුළුමනින්ම බිඳවට්ටන්න හේතු වී තිබෙනවා. இந்த அச்சுறுத்தல் எமது நாட்டையே முற்றுமுழுதாக கவிழ்த்த முடியுமான ஒரு விடை. අපිට අවශ්‍ය හොඳ රටක්. எங்களுக்கு தேவை ஒரு சிறப்பான நாடு. අපේ සිංහල දෙමළ මුස්ලිම් සියලු ජනයා සහෝදරත්වයෙන් ජීවත් වෙන රටක් අපිට ඕන. எமது நாட்டிலே சிங்களம் தமிழ் முஸ்லிம் என்ற வேறுபாடு இல்லாமல் நாங்கள் அனைவரும் ஒன்றாக வாழும் ஒரு நாடு දශක தேவை. ගණනාවක් අපි අනකොට ගත්තා. பல தசாப்தங்களாக நாங்கள் දශක ගණනාවක් யுத்தம் අපි අතර செய்தோம். සැකයෙන් වෛරයෙන් ක්‍රෝධයෙන් ජීවත් වුණා. பல தசாப்தங்களாக நாங்கள் சந்தேகத்தால் இருந்தோம். මොනවද අපිට ලැබුණේ? என்னது எங்களுக்கு மிந்தியது? යුද්ධ තිබුණා. யுத்தம் இருந்தது, ගැටුම් තිබුණා. முருகல் நிலை இருந்தது, උතුර දකුණ දෙමව්පියන්ගේ දරුවා හිමි වුණා. வடக்கில் தெற்கில் பிள்ளைகள் அழிந்தன. எமது பெற்றோர்கள். මොකද අවසන් ප්‍රතිඵලය? என்னது இறுதியான பெருபேறு? දරුවා හිමි දෙමව්පියන්, பிள்ளைகள் இல்லாத பெற்றோர்கள், නිවාසා හිමි පවුල්, வீடுகள் இல்லாத குடும்பம், ස්වාමියා හිමි බිරින්දෑවරුන්, கணவர் இல்லாத மனைவிமார்கள். අවසන් ශේෂපත්‍ර මහ ව්‍යසනයක්. இறுதியிலே மிகவும் கவலைகரமான நிலையை மிஞ்சியது. ඒ නිසා අපිට අවශ්‍යයි ஆகவே எமக்கு தேவை යලි මේ රට කිසිසේත්ම இந்த நாட்டை ஒருபோதும் ජාතිවාදී ගැටුමකට නොයන இனவாத முருகல் நிலைக்கு போகாத ජාතික සමගිය මත தேசிய ஒற்றுமையின் அடிப்படையிலே සහෝදරත්වයෙන් ලෙන්ගතුකමෙන් ගොඩනැගෙන ජාතියක් අපි හදන්න ඕන. சகோதரத்துவமாக நல்லிணக்கமாக ஒன்று சேர்ந்த ஒரு தேசியம் ஒன்று மக்கள் நாடொன்று நாங்கள் ඒ அமைக்க නිසා வேண்டும். කිසිදු තැනක ஆகவே எந்த ஒரு இடத்திலும் කිසිදු වර්ග ජාතිවාදයකට எந்த ஒரு இனவாதத்திற்கும் යලි மீண்டும் නැගිටීමට ඉඩ දෙන්නේ නැහැ. தலை தூக்க நாங்கள் இடமளிக்க மாட்டோம். මා දන්නවා තැනින් තැන ජාතිවාදයේ පොඩි ගුලි කැරකෙනවා. ඒ සමගින් දැනට සමුගන්නවා සුබ රාත්‍රියක්. This is Channel 4 Breaking News.